යාළුවනේ ගුඩ් මෝර්නිං. අපි රදලවරු ටික ඉන්නවා මෙතන. මේ රදලවරු තමයි. යෝ යෝ උඩරයි බ්‍රෝ උඩරයි. මේ අර තමයි කිං කියලා හිතාගෙන කිං. ඔව් පක්. අර කිං බක් රජතුමා. මේ පුරোহিত දැක ඒ කිං නෙමෙයි පකින්. අපි මේ අපේ යුවරජු. රදලේ තමයි යුවරජු පත් කරේ. මම බාට දෙක දාගෙන ගියේ හන්දේ. මං තමන්ට කියලා වැරදුන දවස කවුරුත් ඇඬු ඇඬේ. අම්මා දෙයකට හයියට ගැම්මට අම්මා සදා ළඟ රැඳේ. අත්තල කරගෙන පෙන්න තාත්තා අපි නිසා විඳ වදේ. අපි දැක්කම රෝක් රෝක් දානවා මුං හෙන ඈත ඉඳන්. ළඟ දැක්කම චෝක් චෝක් දාගෙන එන්නේ දෝත බදා. අපල් දාගෙන හූක් හූක් දාපු හඳ පාන ඉඳන්. බූට් කාගෙන ඕක් ඕක් දානවා හොඳටම බීලා හිටා. අරු පහේ හෝටල් වල නැති සප්ප ගෙදර. ප්ලේස් එක නේ මෝනි. පොඩි ගතියක් තියෙනවා බලන්න. මුසරේ වැටෙනවා බං. ආපෝ ඕක මහා මරාලයක් කෝස්. ඔయిత වැඩිය හොඳ බෝලයා ටික කොල්ලත් එක්ක ආව නම්. හැබැයි පස්ස නටවල සමහර කෙල්ලෝ ආස චරු ගන්න. මේ ඇස් දෙක දරන කවුද ඉන්නේ දුක දන්න. නැවෙන මොහොතේ දැනෙයිද රිදෙයිද ඔරු පාරු යන්න. මම රෝල ගහගෙන යන්නේ වැඩි වැඩ නෑ සිම්පල් බෝල කෙල්ලෝ බැන්දට පස්සේ ජීවිතේම ආ යන්න දෝර ගන්න ආදර කරලා තට්ටු කට්ට පැන්න මගේ ඩෝලේ අරන් නටවල අරගෙන පදමට දෙන්න සතුටින්. බැන්දට පස්සේ බං උඹට දෙන්න සැප කෙල්ලේ බල්ල නැති සැප මගේ පොල්ලදු කැල්ලේ ඇත. හිත අත්නම් කුඩා වෙන්නෙම නැත්තේ පත. රසලුණු එක ගන්නම් පදමට දාලා වෙන්නම් දත. මගේ හදවතේ ගැඹුරුම තැන කොටලා මං ඇගේ නම. ළමයි දෙන්නෙක් හදලා තියෙන වන්නේ වාස ගම. සප් එක දෙන්න තාලෙට දැන් නටවලා උඹේ ඇහි බම. අවුරුදු 60 සමරම ගන්නේ නටවලා මුළු ගම. සැලකිල්ලට සැලකිල්ල කෙල්ල විල්ලට මැද්දන් ගිල්ල. කොච්චර කරකල බෝලේ දැම්මත් හුරු හිටියෝ මට තන්න තිල්ල. තනතුරු කට්ටි මොනා වුණත් මතකයි මට වැලි පිල්ල. නැත්තම් කෑවා නැත්තම් නිදි දිරවන් නැත්තම් මට රබර් කිල්ල. කොල්ල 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 කොල්ල.